අයිබෝන් හැමෝටම මම මේ සෙක්ෂන් එකෙන් බලාපොරොත්තු වෙන්නේ ඩවුන් පයිප් එක කොහොමද අපේ ඇඳගත්ත ගට එකට දාන්නේ කියලා. එහෙනම් දැන් බලමු අපි කොහොමද බලමු මේකට අපි ඩවුන් පයිප් එක දාන්නේ කියලා. මම යනවා මේකේ එලිවේෂන් එකකට. එලිවේෂන් එකට මම ප්ලෑන් view එකට ගිහලා මම මෙතනින් මේ පැත්තේ එලිවේෂන් එක මම යනවා. ගිහිල්ලා මම මේකට සාමාන්‍යයෙන් මම හිතාගත්තේ 65 කියන ඩයිමීටර් තියෙන බටයක් දාගන්න. මම ඒක දාගන්න ඕනේ ආත් එක මම පොඩ්ඩියට රෆ්ලි ඇඳ ගන්නවා රෙෆරන්ස් ලයින් වලින්. දැන් මම සෙන්ටර් එකේ මෙහෙම පල්ලෙහාට අරගෙන විඩ්ත් නම් කොච්චරක් ඔෆ් වෙන්න ඕනේ කියලා මම නිකන් ඔෆ්සෙට් එකක් දාගන්නවා. මේ වගේ පොඩි ඔෆ්සෙට් එකක් දාගත්තා. ඊට පස්සේ අපි යමු මේක අඳින්න. මුලින්ම අපි කරන්න ඕනේ ආකිටෙක්ට් ටැබ් එකට යන්න. ආකිටෙක්ට් ටැබ් එක තියෙනවා, ස්ට්‍රක්චර් ටැබ් එක තියෙනවා, සිස්ටම් කියන ටැබ් එකට යන්න. සිස්ටම් එකට ගියාම මෙතන පයිප් කියලා තියෙනවා. පයිප් කියන ටැබ් එකට ගියාට පස්සේ මෙතන යන්න ප්‍රොපර්ටිස් බාර් එකේ එඩිට් ටයිප්. එඩිට් ටයිප් ගිහලා මෙතන ඩුප්ලිකේට් එකක් හදාගමු. ඩවුන් පයිප් කියලා. ඊට පස්සේ මම මේකෙන් එතන ඩවුන් පයිප් කියලා මම මෙතන ඩුප්ලිකේට් එකක් හදුවා. ඊට පස්සේ මෙතන තියෙනවා මේ එඩිට් කියලා. එඩිට් කියන එකට යන්න. මම මෙතන ඩවුන් පයිප් සයිස් එක හදාගන්නවා. 65 කියලා. මම 65 කියලා දානවා. මෙතන මේ තියෙනවා ස්ටීල් ඒ වගේ මෙතන ප්ලාස්ටික් කියන එකේ මම පෙරලි 40 කියන එක දාලා එතන මේ 65 කියලා හැදුවා. පස්සේ මෙතන මේ ඒ ටික හරි අපි දැන් නිකන් ඇඳලා බලමු පයිප් එක. ඉරක් විතරයි ඇඳෙන්නේ. ඒ ඉරක් විතරක් ඇඳෙන්න හේතුව සමහර අයගේ මෙතන මේ අපි අර අපි 3D view එකට ගිහිල්ලා අපි රියලිස්ටික් මෝඩ් එක දැම්මේ. එතන මේ අයිකන් එක නෙවෙයි ඊට හැපැත්තෙන් පොතා පොඩි කොටුවක් තියෙන අයිකන් එකක් තියෙනවා. එතන මෙන්න මේ ෆයින් කියලා දාලා තිබුණොත් තමයි මෙතන ඩවුන් පයිපේ ලයින් දෙකම පෙන්නන්නේ. ඒ කියන්නේ බටයක් විදියට ඇඳෙනවා කියලා පෙන්නන්නේ. නැත්නම් අර අනිත් දෙකෙන් එකක් දාලා තිබුණා මේ නිකන් තනි ලයින් එකක් විතර වෙනවා. මෙතන ෆයින් කියන එක දාලා. ඊට පස්සේ මෙන්න මේ විදියට තමයි ඇඳෙන්නේ. මේ ඇඳුනලා මේ පැත්තට අපි දැන් හරවන්න බෑ. එරර් මැසේජ් එකක් එනවා මෙතන බෙන්ඩ් එක නැහැ කියලා. ඒක නිසා අපි බෙන්ඩ් එක ඇඩ් කරගන්න ඕනේ. ඒ බෙන්ඩ් එක ඇඩ් කරගන්නේ ඒක බෙන්ඩ් එක ඇඩ් කරන්නේ ඉන්සර්ට් වලට ගිහිල්ලා එතන තියෙන ලෝඩ් ෆැමිලි යන්න. ලෝඩ් ෆැමිලි ගියට පස්සේ මෙතන මෙට්‍රික් කියලා එකක් තියෙනවා. මෙට්‍රික් කියන එකේ බලන්න පයිප් කියලා එකක් තියෙනවා. පයිප් වලට ගියාම මෙතන ඇක්සසරිස් තියෙනවා, ෆිටින්ස් තියෙනවා. මෙතන ෆිටින්ස් යන්න. ෆිටින්ස් ගියාට පස්සේ ජෙනරික් කියලා එකක් තියෙනවා. ජෙනරික් ඒක තියෙනවා එල්බෝ ජෙනරික් කියලා. ඒක දාන්න. ඒක දැම්මම මේ ෆයිල් එක ලෝඩ් වෙනවා. ලෝඩ් වුණාම ආයෙ යන්න සිස්ටම් එකේ පයිප් ගිහින් එඩිට් ටයිප් යන්න. එඩිට් ටයිප් ගිහලා අපි කියපු ඩුප්ලිකේට් එක දෙන්නේ කියලා බලලා මෙතනින් එඩිට් යන්න. එඩිට් ගිහලා මෙතන එල්බෝ කියලා තියෙන නන් තියෙන්නේ. එතනොට එතන ඉස්සරහා තියෙන පොඩි ටික් එකක් දුන්න ගමන් මේ තියෙන අපි ගත්ත ෆැමිලි එක දෙන්න. මෙතන නන් කියලා තියෙන එතන ඕල් දෙයිලා ඕකේ කරලා මේකත් ඇප්ලයි කරලා ඕකේ කරලා ඊට පස්සේ ඒක හරිය. ඊට පස්සේ මෙතන දැන් අපි පයිප් අඳින්න හදන්නේ. මෙතන ඩයිමීටර් වැටලා තියෙන 65යි කියලා. දැන් ඔක්කොම හරිය. අපි මෙතන මේ විදිහට මෙහෙම පයිප් අඳින්න. දැන් තාවෙලා මම මේක මේ පැත්තට නමනකොට සාමාන්‍යයෙන් අංශක 45ට වගේ තියන්න. අංශක 45ට තියන්න අපි මේකේ ඇංගල් එක තියෙනවා අපි 45ක් නැත්නම් මේ කොලරොඩු හිර වෙන්න පුළුවන් මෙතන බෙන්ඩ් එකේ. ඒක නිසා තමයි අපි 45ක් තියුවේ. මේ වගේ මම බලහට අරගෙන ඉවර කරනවා. මෙතන පයිප් එක ඉවරයි. අපි මේකේ අපේ එලිතානේ පැතිරියේෂන් එක
එලිවේෂන් ඊස්ට් එකට ආවම දැන් මෙතන බටේන්ද බටේ නෑ. ඇත්තටම බටේ මෙහෙ තියෙන්නේ. මෙතනත් මේ බටේ එක තනි ලයින් එකක් පෙන්නන්නේ. මෙතන අර මේ ෆයින් දාගන්න. එතකොට තන බටේ පෙන්වනවා. මෙතන මේක සිලෙක්ට් කරලා බටේ ගෙනත් අපි එතන තියමු. ඒක අර හරියට අපි ප්ලේන් එකක් තෝරන්න නැති නිසා මේ ප්‍රශ්නේ තියෙන්නේ. ඔය ප්ලේන් එක තෝරන්න අමාරුයි මේක ඇත්තටම. බටේ තියමු. මේ තියෙන අපි ඇඳගත්ත ඩවුන් පයිප් නේද? මෙන්න මේ ආකාරයට තමයි අපි ඩවුන් පයිප් ඇඳගන්නේ. ඊට පස්සේ අපි මේක සිලෙක්ට් කරලා මේක අපි එලිවේෂන් එකට ගන්න ලේසි. එලිවේෂන් එක සිලෙක්ට් කරගෙන මේකෙම කොපියක් කරගෙන මේ දෙකත් එක්කම ලෙවල් එකේ තියෙන නිසා මම මේකත් මෙතනට ඩවුන් පයිප් එකේ ඩවුන් පයිප් එක දාන්න. මේ විදිහට ඩවුන් පයිප් දෙකක් දානවා. ඊපස්සේ ඒ ආකාරයටම ඔයාලත් මේකේ ඊතුරු ඩවුන් පයිප් ටිකක් දාගන්න. ඒ ආකාරයට මේ වගේ තැන් වලටත් මේ මෙතන කන්න මේ මෙතනට ඩවුන් පයිප් දාන්න එපා කැතයිනේ. මේ පොඩි කටක් විදියට පල්ලෙහාට එන විදියට විතර පොසිෂන් 1 2 3ක් වගේ තියන්න. මේ පැත්තට 2යි මේ පැත්තේ කෙළවරට 1කුයි තියන්න. මෙතනටයි මේ පැත්තේ කෙළවරට 1ක් තියන්න. අනිත් එක මෙතනින් පොසිෂන් එක ඩවුන් පයිප් එකක් අරගෙන ඒක මෙහෙම කණුව දිගේ මෙතන පල්ලෙහාට ගන්න. ඒ ටික දැම්ම නම් ඇති. ආයි මෙතනට එකක් දාලා මෙතන මේ බිත්තිය දිගේ පල්ලෙහාට ගන්න එක. ඒ විදිහට නම් මෙතන පොඩි පල්ලෙහාට විතර පොසිෂන් 2ක් විතර තියුණා නම් ඇති මේ දෙකට. එතකොට ඇති ඉතින් මම මේක ඔයාලට කියලා දෙන්න යන්නේ. අර මං කිව්ව ආකාරයටම මේ අඳින්න තියෙන්නේ. මෙතන අනිවාර්යෙන් මේක ෆයින් කියන එකේ තියාගන්න හැම මෝඩ් එකේදීම. එලිවේෂන් එකට ආවත් දැන් මේ එලිවේෂන් එකේදී මෙතන ෆයින් කියලා නැතුව අපි වෙනම එකක තිබුණොත් පෙන්නන්නේ ඉරක් විතරයි. මෙතන ෆයින් කියන එකේ තමයි තියාගන්න. එතකොට තමයි ඒක ඩවුන් පයිප් විදියට ලයින් දෙකකින් පෙන්නන්නේ. ඒ විදියට තියාගන්න. එතකොට මේ ආකාරයට මේක ඇඳගන්න පුළුවන්. මම තා කියලා දෙන්න ඕනේ කමක් තියෙනවා මේකේ රිච් කැප් එක අඳින විදිය. රිච් කැප් එක අඳින්න ඕනේ ඒක ෆැමිලි එකෙන් ක්‍රියේට් කරගෙන ඒක ලෝඩ් කරන්න තියෙන්නේ. මම ඒකත් ඔයාලට කියලා දෙන්න. මම මේක රිච් කැප් එක කොහොමද ක්‍රියේට් කරගන්නේ කියලා දෙන්න. අපි මෙන්න මෙතනට රිච් කැප් එක දාන්න හැටි කියලා දෙන්න. මුලින්ම යන්න ෆැමිලි එකකින් තමයි ක්‍රියේට් කරගන්න ඕනේ රිච් කැප් එක. මුලින්ම යන්න ෆයිල් ගිහලා නිව් යන්න. නිව්ද අපිට ඊතලට ක්ලික් කරපුවම ෆැමිලි එක එනවා. ෆැමිලි යන්න ගිහිල්ලා මෙතනින් තෝරගන්න මෙට්‍රික් ප්‍රොෆයිල් කියන එක. ඒකට ඩබල් ක්ලික් කරලා පස්සේ ප්‍රොෆයිල් එකට ඕපන් වෙනවා. මම මේකට ඇඳ ගන්නවා. අපේ රිච් කැප් එකට එන ප්‍රොෆයිල් එක මෙන්න මේ වගේ කියන එක. මම ඒකට මුලින්ම රෙෆරන්ස් ලයින් එකක් දාගන්න. 100 කියලා ටයිප් කරලා මම 100ට රෙෆරන්ස් ලයින් එකක් මේ වගේ දාගන්නවා. මම ක්‍රියේට් ගිහිල්ලා ලයින් ටූල් එක ගන්නවා. ලයින් ටූල් එක ගන්න මෙතනින් ආක් කමාන්ඩ් එක අරගෙන
ආකයක් ඇඳගෙන එක ඔෆ්සෙට් එක මිලි 5ක් දෙනවා මෙතන. දීලා මම මේ ලයින් එක කනෙක්ට් කරගන්න ඕනේ. මේ වගේ දෙතුරු කැලෙන් වගේ ෆිලෙක්ට් කරගෙන මම මේක දැන් සේව් කරන්න හදන්නේ ඩෙස්ක්ටොප් එකේ. ඩෙස්ක්ටොප් එකේ මම මේක නිකන් දෙන්නම්කෝ කැප් කියලා දීලා මම ඩෙස්ක්ටොප් එකේ මම සේව් කරගන්නවා. සේව් කරාම මෙතනින්ම load into project කියන එක කෙලින්ම දීලා මේ වගේ box එකේ box එක ගාම ටික් නැති ඔක්කොම ටික් එක දාලා ඕකේ දෙන්න. ඕකේ දුන්නම අපේ මේ වගේ මම select ලා අන්තිමේදී එන තැනක් එනවා. එතනට ආවට පස්සේ එක්ක project එකට එන්න පුළුවන්. එක්ක නැත්නම් මේ වගේ අපේ හදපු එකට මෙන්න පුළුවන්. එතකොට මේ විදියට ආවොත් control tab එක දෙන්න. ඊපු ගමන් අපේ project එක වෙනවා. අපි 3D mode එකට ගිහිල්ලා මෙතනින් යන්න ආකි ගිහිල්ලා roof එකේ යට පොඩි ටික් ඇත එක දෙන්න. දීලා තියෙනවා fascia කියන එක දෙන්න. fascia දීලා අපේ properties bar එකේ යන edit type ගිහිල්ලා අපි මෙතන එකක් මාක නමක් දාලා හදනවා. R cap කියලා මම දාන්න. cap කියලා දාලා ඕකේ. ඊට පස්සේ ඒකේ ප්‍රොෆයිල් එක තෝරන්න ඕනේ. ප්‍රොෆයිල් එක මෙතන උඩ ඉඳලා තියෙනවා. අපි අර cap කියලා සේව් කරගෙන අපි ලෝඩ් කරගත්ත එක මෙතනට විතර අන්න එක cap කියන එක දීලා ඕකේ කරලා මම මෙතනට ගිහිල්ලා මේ විදිහට මේ ලයින් වහල එජ් එක මෙහෙම ළඟට එනකොට මේ සිලෙක්ට් වෙන්නේ. මම මේ ලයින් එක ගාලා ගිහින් මම ක්ලික් කරනවා. ක්ලික් කරපු ගමන් මේ වගේ අපි අඳගත්ත රිජ් cap එක මේකට වැටෙනවා මේ. අන්න ඒ විදිහට තමයි රිජ් cap එක නිර්මාණය කරගන්නේ. ගොඩක් අය අහලා තිබුණු රිජ් cap එක නිර්මාණය කරන්නේ කොහොමද කියලා. මෙන්න මේ ආකාරය තමයි රිජ් cap එක නිර්මාණය කරගන්නේ. අපේ වහල් වලත් මෙච්චරයි තියෙන්නේ මේ රිජ් cap එක දාගන්න. මේ විදිහට ඕනම ප්‍රොජෙක්ට් එකකට මේ වගේ රිජ් cap එක දාගන්න පුළුවන්. මම අද සෙක්ෂන් එකෙන් මම මේ ටික කරන් තමයි බලාපොරොත්තු වෙන්නේ. මාත් එක්ක දිගටම රැඳී සිටින්න ඔයාලට වැදගත් කියන හැම දෙයක්ම වගේ මම ප්‍රොජෙක්ට් එකේදී කියලා දෙන්නම් ඔයාලට. මම මේ ප්‍රොජෙක්ට් එක ඉස්සරහට කරගෙන යන්න බැලුවේ ඔය අමතර තියෙන පොඩි සෙක්ෂන් ටික ඉස්සෙල්ලා ඉවර කරගෙන නැත්නම් පස්සට ගියාට පස්සේ හරි අමාරු වෙනවා ඔයාලට අල්ලගන්න. ඒ කියන්නේ මට මෙතනින් ලේසි මේක ලෑන්ඩ්ස්කේපින් ටික කරලා මට ඉස්සරහට යන්නේ ඔයාලට තේරුමක් නෑ මේකේ ඔක්කොම ඉන් ඩීටේල් ටික ඔක්කොම දැනගන්න ඕනේ. දැන් හවුස් එකට අදාළව ෆැමිලිස් ටික ඔක්කොම ටික ඔයාලා ඉගෙනගෙන තියෙන්න ඕනේ. ඒකයි මම මේකේ වෙනම කරන්නේ. දැන් මේකේ තියෙනවා දැන් hand rail එකේ වුණත් hand rail එකේ තියෙනවා sizes වෙනස් කරන්න, design එක ගන්න කොහොමද, box type කොහොමද යන්නේ, ඒවා වුණත් ඒ family edit කරලා ගන්න පුළුවන්. මම ඒ ටිකත් ඔක්කොම ඔයාලට කියලා දෙන්නම්. මම ඒකයි මේ පොඩි section වලින් ඔයාලට මේ කියලා දෙන්නේ මේ කොහොමද මේ family වලින් මේ අපිට ඕන විදිහට මේ නිර්මාණය කරගන්නේ කියලා. මම කියලා දෙන දේවල් වැදගත් කියලා හිතනවා නම් මාත් එක්ක එකතු වෙලා ඉන්න හැම subscribe කරන්න, යාළුවන්ට share කරන්න, ඉගෙන ගන්න ආසයට. ගොඩක් ඉන්නවා AutoCAD කරපු අය ආසය මේ revit architect ඉගෙන ගන්න. මගේ section වලින් ඒගොල්ලන්ට හොඳ වටිනාකමක් වෙයි කියලා හිතනවා මම උගන්වන දේවලින්. මාත් එක්ක රැඳී සිටියාට ස්තුතියි.